හෙලෝ ගයිස් වෙල්කම් කියලා සාදරයෙන් පිළිගන්නවා මගේ C ටෙක්නික් YouTube channel එකට. අද මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් වෙන RAM එක වැඩියෙන් යූස් වෙන එක නතර කරගන්න. ඒ කියන්නේ වැඩියෙන් යූස් වෙන එක අඩු කරගන්න පුළුවන් සුපිරි විදිහක් ගැන. හරි අපි බලමු කොහොමද මේක කරන්න කියලා. මුලින්ම ඔයාලා යන්න ඔයා Chrome browser එකට. ඊට පස්සේ ඒකේ type කරන්න download memory duct කියලා. හරි ඊට පස්සේ ඔයාලා යන්න මෙතන තියෙන මේ තියෙන්නේ download memory.download file host කියලා ඒකට ඔයාලා යන්න. ඒකට ගිහිල්ලා free download button එක click කරන්න. හරි ඊට පස්සේ මෙතන තියෙන start download කියන එකක් දෙන්න. හරි ඊට පස්සේ ඔයාලගේ software එක download වෙනවා. හරි ඔයාලගේ software එක download වුණාට පස්සේ ඔයාලා යන්න downloads වලට. downloads වල තියෙන software එක ඔයා ඒක open කරගන්න. open කරගෙන එතන next දෙන්න. එතන tick එක දාලා ආයෙත් next දෙන්න. ඔයාලා browse කරගන්න ඔයාලා කැමති hard drive එකට. මම නම් මේක F එකට browse කරගන්නවා. next දීලා ඉස්සරහට යන්න. හරි මෙතන දෙනවා tick එකක් දීලා yes කියලා දෙන්න. හරි ඔයාගේ software එක download වෙලා ඉවරයි. හරිද? download තාම අපිට මේ වගේ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක ඔයාලා file වලට ගිහිල්ලා settings වලට යන්න. settings වලට ගිහිල්ලා මේකේ මේ දෙවෙනියට තියෙන tick එක දාන්න ඕන. ඒක නොදැම්මත් කමක් නැහැ. ඒක දාන්න ඒ වුණාට. හරිද මේ විදිහට මේක තියෙන ඕන settings. හරි. දැන් task manager එක open කරන්න. open කරලා දැන් බලන්න මගේ RAM එක use වෙනවා මෙතන 160ක්. හරිද? දැන් මම මෙතනින් memory duct එකෙන් බලනවා clean memory දෙන්න ඕන. clean memory දුන්නාම බලමු අපි අඩු වෙනවද කියලා. මෙතන tick එක දීලා yes දෙන්න. බලන්න. මෙතන මගේ CPU එක use වෙනවා ගණන් ගන්න එපා. ඒක මේ මගේ recorder එක නිසා වෙන්නේ. හරිද? අන්න බලන්න. 160 තිබ්බ එක දැන් 140යි. අයිත් clean memory දුන්නාම 138යි. හරිද? දැක්කද memory එක අඩු වෙලා තියෙන හැටි. තව clean දුන්නාම තව අඩු වෙනවා. දැන් 160 තිබ්බ දැන් 100ට කීයද? දැන් 135යි 34යි. හරි ඔයාලත් මේ software එක දාගෙන බලන්න. මේක games එහෙම run කරද්දී ඔයාලට මාරම විදියට වැදගත් වෙන software එකක්. ඉතින් මේ වීඩියෝ එක කොහමද කියලා පල්ලෙයන් කමෙන්ට් එකක් දාගෙනම යන්න. ඒ වගේම අමතක නොකර like එකකුත් දාලා subscribe button එක දබාගෙන යන්න යාළුවනේ. අපි තව වීඩියෝ එකකින් සෙට් වෙමු.